නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. හොඳයි, අද අපිට කරන්න තියෙන අපේ සංස්කෘත පන්තියේදී පිරිවෙන් පොත් එකේ පිටු අංක 50 ඉඳන් තමයි අපිට කරන්න තියෙන්නේ. හැමෝටම පේනවම ස්ක්‍රීන් එක ෂෙයා කරනවා දැන්. මේක මම හිතනවා දැන් මගේ ස්ක්‍රීන් එක පේනවා ඇති කියලා. අද අපිට තියෙන්නේ 6 වෙනි පාඩම නාම වර්ණගීම. ඒකේ පළවෙනි එක. නාම වර්ණගීම අකාරාන්ත පුරුෂලිංග බාලක ශබ්දය. මේ වර්ණගීම් කියන එක සිංහල පාලි සංස්කෘත ආදී පෙරදිග භාෂාවලට විශේෂයි. ඒ අදහස් ප්‍රකාශ කරන්න ඒ විභක්ති වලට වර්ණංවීම සිද්ධ කරනවා. මොකද එකම විභක්තිය තුළ සියලුම අර්ථ ලබා දෙන්නේ නැහැ. නොයෙකුත් අර්ථයන් ලබා දීම සඳහා ඒ විභක්තියන් භාවිතා කරනවා. ඉතින් එහෙම ගත්තහම සියලුම විභක්ති ප්‍රමාණය ගණනින් 7ක් වෙනවා. එතකොට ප්‍රථමාවේ භේදයක් වෙන සම්බෝධනේ 1යි. තෘතියා විභක්තියේ තියෙන භේදයක් වෙන කර්ණ විභක්තිය ආදී වශයෙන් ගත්තොත් එහෙම ඔක්කොම 9ක් වගේ එනවා. එතකොට අපි බලමු 6 එක ක්‍රියාකාරකම. අකාරාන්ත පුරුෂලිංග බාලක ශබ්දය වාචෝද්ගත කරමු. විභක්ති පේලිය පල්ලෙහාට තියෙනවා. මම හිතනවා පේනවා ඇති කියලා. මේ පැත්තෙන් පල්ලෙහාට විභක්ති ටික තියෙනවා. හරහාට වචන භේදය තියෙනවා. ඒක වචන, ද්විවචන, බහුවචන. එතකොට පාලි භාෂාවෙන් සංස්කෘත භාෂාව වෙනස් වෙන ප්‍රධාන දෙයක් තමයි නාමපද වර්ණගීමේදී ද්විවචන කොටස් භාවිතා වීම. පාලි භාෂාව ගත්තොත් පාලි භාෂාවේ තියෙන ඒක වචන සහ බහුවචන පමණයි. නමුත් සංස්කෘත භාෂාවේ ඒක වචනය සහ බහුවචනයට අමතරව ඒ අතරතුර ද්විවචනේ තියෙනවා. එතකොට මොකක්ද මේ ද්විවචනෙන් අදහස් කරන්නේ? ඒ ශබ්දේ රූප දෙකක්. ඒ කියන්නේ පුරුෂ කියන ශබ්දය ගත්තොත් පුරුෂෝ දෙදෙනෙක් හඳුන්වන්න ද්විවචනේ භාවිතා කරනවා. මලක් ගත්තොත් මල් දෙකක් හඳුන්වන්න ද්විවචනේ භාවිතා කරනවා. එතකොට ඒ ශබ්ද රූපවල ද්විත්ව අර්ථය ඒක ගණනින් එහෙම නැත්නම් සංඛ්‍යාවෙන් දෙකක් භාවය ප්‍රකාශ කිරීමට මේ ද්විවචනේ භාවිතා කරනවා. එතකොට අපි බලමු ප්‍රථමා විභක්තිය කොහොමද තියෙන්නේ කියලා. ඒක වචනය බාලක, බාලකව්, බාලකා. සම්බෝධන මේ පාලියේ අපි හඳුන්වන්නේ මේක ආලපන විභක්ති කියලා. සංස්කෘතයේ හඳුන්වන්නේ සම්බෝධන. ඒතර සම්බෝධන කියන්නේ හේ බාලක, හේ බාලකව්, හේ බාලකා. ඊට පස්සේ ද්විතීයා විභක්තිය. ဒုတိ යා නෙමෙයි ද්විතීයා විභක්තිය. බාලකම්, බාලකව්, බාලකාන්. තෘතීයා විභක්තිය එනවා බාලකේන, බාලකාභ්‍යාම්, බාලකයි. චතුර්ථ විභක්තිය එනවා බාලකාය, බාලකාභ්‍යාම්, බාලකේභ්‍යක්. පංචමී විභක්තිය එනවා බාලකාත්, බාලකාභ්‍යාම්, බාලකේභ්‍යක්. ෂෂ්ඨී විභක්තිය එනවා බාලකස්ය, බාලකයෝ, බාලකානාම්. සප්තමී විභක්තිය එනවා බාලකේ, බාලකයෝ, බාලකේෂු කියලා. එතකොට අපි බලමු මෙන්න මේ විභක්ති වල කිව්වට මේ විභක්ති වල තේරුම් දැනගන්න එපායි. මොනවද මේ විභක්ති වල තේරුම් කියලා අපි බලමු. අංක 1 ගමු ප්‍රථමා විභක්තිය. මේක නෝට් එකක්. මේක හරිම වැදගත්. මේ pāli භාෂාව ඉගෙන ගන්නත් සංස්කෘත භාෂාව ඉගෙන ගන්නත් මේ නෝට් එක බොහොම වැදගත්. එතකොට අපි ප්‍රථමා විභක්තිය භාවිතා කරන්නේ මොකටද? උක්ත කර්තෘපදය, උක්ත කර්තෘ හෝ කර්ම පදය යොදන්නේ මෙම විභක්තියෙනි. මෙම විභක්තියෙන් තමයි උක්ත කර්තෘ හෝ කර්ම පදේ යොදන්නේ. එතකොට
කර්තෘ උක්ත වෙන්නේ මොන වාක්‍යයකද? කර්තෘකාරක වාක්‍යයක. ඉංග්‍රීසි වලින් ගත්තොත් active voice කියලා කියන්නේ. ඊට පස්සේ කර්මය උක්ත වෙන්නේ කර්මකාරක වාක්‍යයක passive voice එකකින්. එතකොට කර්තෘකාරක පදේ උක්ත වෙන්නේ කර්තෘ. එතකොට කර්තෘ පදේ දාන්න ප්‍රථම විභක්තිය. කර්මකාරක වාක්‍යයක උක්ත වෙන්නේ කර්මය. ඒ නිසා කර්මය දාන්නේ ප්‍රථම විභක්තියෙන්. ඒක අදාළ වෙන්නේ ඒ කාරකයට අනුව. ඊට පස්සේ අපි බලමු දෙවෙනි විභක්තිය. දෙවෙනි විභක්තිය ගත්තොත් එimhe සම්බෝධන විභක්තිය. සම්බෝධන විභක්තිය කියන්නේ ආමන්ත්‍රණයේදී මෙම විභක්තිය යෙදී. ආමන්ත්‍රණයේදී මෙම විභක්තිය යෙදේ. අපි කෙනෙක්ට කතා කරනකොට ළමයෙක්ට හෝ පුරුෂයෙක්ට හෝ කතා කරනකොට මේ විභක්තිය තමයි යොදාගන්නේ. දරුවා මෙහෙ එන්න කියලා කියනකොට දරුවා කියලා කියන්නේ හේ බාලක කියලා අපි කියනවා. එතකොට ඒ දාන්නේ ආමන්ත්‍රණය. ඒ තමයි සම්බෝධන විභක්තිය. මේ සම්බෝධන විභක්තිය වර්ණ ගීම තමයි එක්කෙනෙක්ට ආමන්ත්‍රණය කරනවා හේ බාලක, දෙන්නෙක්ට ආමන්ත්‍රණය කරනවා හේ බාලකව, තුන් දෙනෙක්ට ආමන්ත්‍රණය කරනවා නම් මේ තුනකට හෝ වැඩි ප්‍රමාණයකට මේ ආමන්ත්‍රණය කරනවා නම් හේ බාලකා කියලා ආමන්ත්‍රණය කරනවා. ආමන්ත්‍රණයේදී උතර මෙම විභක්තිය භාවිතය. ඒක හරි. තුන්වෙනි එක බලමු ද්විතිය විභක්තිය. ද්විතිය විභක්තිය දාන්නේ කර්තෘකාරක වාක්‍යයක. කර්තෘකාරක වාක්‍යයක අනුක්ත කර්මපදය අනුක්ත කර්මපදය මෙම විභක්තියෙන් යෙදේ. මෙම විභක්තියෙන් යෙදේ. කර්තෘකාරක වාක්‍යයක උක්ත වෙන්නේ කවුද? කර්තෘ. එතකොට උක්තේ දාන්නේ ප්‍රථම විභක්තිය. එතකොට ඒකේ අනුක්ත වෙන්නේ කවුද? කර්මය. ඒ කර්මය දාන්නේ මේ ද්විතිය විභක්තිය. ඊට අමතරව මේ විභක්තිය වල අර්ථ විශාල ප්‍රමාණයක් තියෙනවා. නමුත් ආරම්භක අවස්ථාවේදී මේ ටික ප්‍රමාණවත් නිසා මේ ඊටම සරල විදිහට මේක දෙන්නේ. නැත්නම් ඊට වඩා අත්‍යන්ත සංයෝගාදී අර්ථ ගොඩාක් තියෙන ඒවා පිරිවෙන් පොත් අපි ඉදිරියට කිරීමේදී ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු තෘතිය විභක්තිය. තෘතිය විභක්තිය. තෘතිය විභක්තිය ගත්තාම තෘතිය විභක්තිය අපි දාන්නේ සමග යන අර්ථය දෙනකොට. සමග අර්ථය සමග. ඊට පස්සේ මේක යෙදෙනවා. තව කර්මකාරක වාක්‍යයක උක්ත වෙන්නේ කවුද? කර්මයෙන්. ඒතර කර්මයෙන්නේ ප්‍රථම විභක්තිය. ඒතර කර්මකාරක වාක්‍යයක අනුක්ත කර්තෘ. අනුක්ත කර්තෘ මෙහි යෙදේ. තුන්වෙනියට ගත්තොත් මේ ප්‍රධාන තුනක් විතරයි දෙන්නේ. තව මීට වඩා ගොඩක් තියෙනවා. තුන්වෙනි අර්ථය තමයි කරණාර්ථයේදී. කරණ අර්ථය. ඒ කියන්නේ කරණාර්ථය කියලා කියන්නේ කර්තෘගේ ක්‍රියාවට උපකාර වන පදය මෙහි යෙදේ. අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ළමයා කික්කෙන් අඹ කඩයි. ළමයා තමයි කර්තෘ. මොකද්ද කරන්නේ? අඹ කැඩීම. කුමක් කරන කොටගෙන අඹ කඩන්නේ? කෙක්ක කරන කොටගෙන. ඒ නිසා තමයි අපි කෙක්කෙන් කියලා කියන්නේ. ඒ නිසා මේ කෙක්කෙන් කියන එක අපි දාන්නේ කර්ණ විභක්තියේ. අපි තව උදාහරණයක් ගත්තොත් දරුවා පයින් පාසලට යයි. දරුවා පයින් පාසලට යයි. ඒතකොට දරුවා කරන්නේ යෑම නම් වූ ක්‍රියාව. ඒ ක්‍රියාව කරන්නේ කුමක් කරන කොටගෙනද? පාදේ කරන කොටගෙන. යෑම නම් වූ ක්‍රියාව සිද්ධ කරන්නේ පාදේ කරන කොට. එහෙම නැතිනම් දරුවා බසයෙන් පාසල් යයි. ඒතර බසේ කරන කොටගෙන තමයි දරුවා පාසලට යන්නේ.
යන්නේ කොහාටද? පාසලට. අන්න ඒක ද්විතිය විභක්තිය. කර්මපදේ. ක්‍රියාත්මකී ක්‍රියාවට යටත් වන පදය. අන්න ඒක අපිට කියන්න බැරුණානේ. ද්විතිය විභක්තියේ වෙනම නෝට් එකක් වගේ දාගන්න. කර්තෘගේ ක්‍රියාවට යටත් වන පදයේ ද්විතිය විභක්තිය නේදේ. කර්තෘගේ ක්‍රියාවට යටත් වන පදය මෙහි යෙදේ. මෙහි යෙදේ කියන්නේ මේ විභක්තිය නේදේ කියන එක දාගන්න. එතකොට දරුවා බසේ කන්න කොටගෙන තමයි එහෙමනම් පාසල් යන්නේ. ඒ නිසා ඒ බසයෙන් කියන එක කර්ණ විභක්තිය යෙදෙනවා. ඒ වගේම සමග යන අර්ථය. අම්මා දරුවා සමග කඩේට යයි කියන එක ගත්තොත් එහෙම එතන සමගාර්ථයේ තියෙන්නේ. එතකොට කා සමගද යන්නේ? දරුවා සමග. එතකොට මේ දරුවා සමග කියන එක දාන්නේ තෘතිය විභක්තිය. අම්මා තමයි ක්‍රියාව කරන්නේ. එතකොට අම්මා ප්‍රථමා විභක්තිය. මම හිතන එක පැහැදිලි ඇති කියලා. අපි යම් පස්වෙනි එකට තෘතිය විභක්තියෙන් පස්සේ තියෙන්නේ චතුර්ථි විභක්තිය. චතුර්ථි විභක්තිය කියන්නේ මොකද්ද? සම්ප්‍රදානයේ චතුර්ථි කියලා තමයි එන්නේ. ඒ කියන්නේ මනාව වූ ප්‍රධානයට මනාව වූ ලැබීමකට පාත්‍ර වන පදය. පදය කියන්නේ ඒ වාක්‍ය තුල තියෙන ශබ්දය පාත්‍රණ පදය මෙහි යෙදේ. එක දෙයක් වෙන්නත් පුළුවන් පුද්ගලයෙක් වෙන්නත් පුළුවන්. ඒක මොකද්ද මේ ඒක ප්‍රාණවාචිත අප්‍රාණවාචිත කියන එක අදාළ නැහැ. ඒක මනාකොට ලැබීමක් නම් ඒක දාන්නේ චතුර්ථි විභක්තියට. හයවෙනි එක ගත්තොත් එහෙම පංචමී විභක්තිය. පංචමී විභක්තියෙන් කරන්නේ බියවීම පහවීම කියන්නේ මොකද්ද? වෙන්වීම කියන අර්ථය. වෙන්වීම යනාර්ථවත් පද මෙහි යෙදේ. උදාහරණයක් විදිහට දරුවා ගමෙන් යයි. එතකොට දරුවා ගමෙන් වෙන්වීමක් සිද්ධ වෙනවා. එතකොට ගමෙන් කියන එක දාන්නේ පංචම විභක්තියේ. තව එකක් ගත්තොත් එහෙම දරුවා සිංහයාට බය වෙයි. එතකොට සිංහයාට කියලා අපි කයන්න දාලා කිව්වට ඒ කියන්නේ සිංහයා කෙරෙන් බය වෙයි කියන එක. එතකොට මේක දාන්නේ අපි පංචමී විභක්තියට. මෙන්න විභක්ත්‍යාර්ථ හරිම වැදගත් මේ හැම භාෂාවකටම. ඒතර බියවීම, පහවීම, වෙන්වීම යන අර්ථවත් පද මෙහි යෙදේ. මේ බොහොම සරල අදහස් ටිකක් දෙන්නේ. මීට වඩා මේ බරපතල අදහස් මේවයි තියෙනවා. පාලියේ වුණත් බොහොම ගැඹුරු අදහස් මේවයි තියෙනවා. හත්වෙනි එක ගත්තොත් එහෙම අපිට මේකේ තියෙන මේ පොතට අනුව ෂෂ්ඨි විභක්තිය. ෂෂ්ඨි විභක්තිය. ෂෂ්ඨි විභක්තිය අපි භාවිතා කරන්නේ ස්වාමීත්වය. ස්වාමීත්වය, අයිතිය, හිමිකාරීත්වය හඟවන පද මෙහි යෙදේ. මම උදාහරණයක් කියන්නම් ලියන්න වෙලා නැති නිසා. අපි කියමු බමුණාගේ පුතා පාසල් යයි. එතකොට කවුද යන්නේ පාසල්? පුතා පාසල් යයි. කාගේ පුතාද? බමුණාගේ පුතා. ඒතර බමුණාගේ අයිතියක් තියෙනවා. හිමිකාරීත්වයක් තියෙනවා. පුතා අයිතිකාරද බමුණට. ඒ නිසා බමුණාගේ කියන එක දාන්නේ අපි ෂෂ්ඨි විභක්තියේ. ස්වාමීත්වය, අයිති, හිමිකාරීත්වය හඟවන පද තමයි ෂෂ්ඨි විභක්තියට දාන්නේ. අටවෙනි එක ගත්තොත් එහෙම සප්තමී විභක්තිය. මේ වගුවේ පිළිවෙලට මම කරන්නේ ඒකයි අටක් ඉන්නේ. සප්තමී විභක්තිය. සප්තමී විභක්තිය දෙනවා කාලාර්ථෙහි. කාලාර්ථය ඒ වගේම ආධාරාර්ථය හැඟවීමේදී මෙම විභක්තිය යෙදේ. මෙම විභක්තිය යෙදේ. කාලාර්ථය කියලා කියන්නේ යන කල්හි, එන කල්හි, වැටෙන කල්හි යනාදී වශයෙන් ඒ වගේ අර්ථය දැක්වීම. ඊට පස්සේ ආධාරාර්ථය කියලා කියන්නේ අදාළ දේශයේ භූමිය කියන එක. දරුවා පොළවේහි ඇද වැටි.
ඒ වගේ එකක් ගත්තොත් එහෙම දරුවා සිද්ධ කරන්නේ මොකද? ඇට වැටීම නම් වූ ක්‍රියාව. ඒ ක්‍රියාවට ආධාර වෙන්නේ මොකද්ද? මහ පොළව. ක්‍රියාවට උපකාර වෙනව නෙමෙයි ආධාර වෙන. උපකාර වෙන දේ දාන්නේ කර්ණ විභක්තියේ. ආධාර වෙන දේ දාන්නේ ප්‍රතිෂ්ඨාවට හේතු වෙන දේ දාන්නේ සප්තමී විභක්තිය. එතකොට කාලාර්ථය එහෙමත් නැතිනම් ආධාරාර්ථය හැඟවීමේදී මෙම සප්තමී විභක්තිය යෙදේ. මෙන්න මේ ටික දල වශයෙන් ඒ වගේම ප්‍රධාන වශයෙන් සහ දල වශයෙන් මතකයේ තබා ගන්න වෙනවා මේ ටික. මේ ටික මුළු මේ පොත ඉගෙන ගැනීමේදී එක දිගටම අවශ්‍ය වෙනවා. මේ මොනවා කරත් මේ විභක්ති හත නැතුව මේ ලෝකේ දෙයක් කරගන්න බෑ. ඒ හින්දාමයි මේක වැදගත් නිසා මේක අපි දුන්නේ. ඉතින් මීට වඩා ගැඹුරු අර්ථ ගොඩක් තියෙනවා. ඇත්තටම විශාල ප්‍රමාණයක් තියෙනවා. දැන් සප්තමී විභක්තිය වගේ ගත්තොත් එහෙම අර්ථ තියෙනවා 16ක් විතර. කාලාර්ථ ආධාරාර්ථ කියන්නේ දෙකක් විතරයි. ඒව දැම්ම ඉතින් කියා දෙන්නේ ඒව දැම්ම කියා දෙන්නේ නැහැ. ඒව ඉස්සරහට ඉගෙන ගන්න පුළුවන්. හොඳයි අපි යන් එහෙමනම් අපේ පාඩමට 6.2 ක්‍රියාකාරකම. බාලක ශබ්දයට සමාන ශබ්ද වාචෝද්ගත කර වර්ණගමු. මම කියනවා මේ පද ටික. හොඳට බලාගමු. බුද්ධ කියලා කියන්නේ බුදුරජ. ජනක කියලා කියන්නේ පියා. මා හරි දානවා කීපයවට බුද්ධ කියලා කියන්නේ බුදුරජ, ජනක කියලා කියන්නේ පියා, ශුනක කියලා කියන්නේ බල්ලා. පාලියේන සුනක කියලා තමයි කියන්නේ. දරුවාට කියන්නේ මොකද්ද? දාරක. සොරාට කියන්නේ චෝර. පුරුෂ කියලා කියන්නේ පුරුෂයාට. ඊට පස්සේ අජ කියලා කියන්නේ එළුවට, පුත්‍ර කියලා කියන්නේ පුතාට, බිඩාල කියලා කියන්නේ බලලට. අපි යම් පල්ලෙහාට ගජ කියලා කියන්නේ ඇත. ගජමුතු කියන්නේ අපි. රථ කියලා කියන්නේ රථයට. විහංග කියලා කියන්නේ කුරුල්ලට. කාක කියලා කියන්නේ කාක්කට. මූර්ඛ මෝ යන්න මහ ප්‍රාණ khයන්න. මූර්ඛ කියලා කියන්නේ මෝඩයාට. ශුක කියලා කියන්නේ ගිරවට. ධනික කියලා කියන්නේ ධනවතාට. වානර කියලා කියන්නේ වඳුරට. වෘෂභ කියලා කියන්නේ ගොනාට. අශ්ව කියලා කියන්නේ අශ්වයාට. යෝධ කියලා කියන්නේ යෝධයාට. වෘක්ෂ කියලා කියන්නේ ගසට. සූද කියලා කියන්නේ අරක්කැමියට. පර්වත කියලා කියන්නේ පර්වතයට. කලන්දක කියලා කියන්නේ ලේනට. අපි කලන්ද වේළුවනාරාමේ කලන්දක නිවාපේ කියලා ඉන්නේ ලේනට. හංස කියලා එන්නේ හංසයාට. සමුද්‍ර කියලා එන්නේ මොහොතට. චමුචර මොකද්ද? චමුචර කියලා කියන්නේ සෙබලාට. දැන් අපි ඉගෙන ගත්තනේ අර වගුවක් උඩ බාලකව බාලකා කියලා. මෙන්න මේ වගුව. මෙන්න මේ වගුවේ මේ එක් පදේ තේරුම් ටිකද ඉස්සරහට අපිට දෙනවා. ඔන්න බලන්න. පහත සඳහන් නාම පදවල අර්ථ වාචෝද්ගත කරමු. මේ පළවෙනි ටික මොනවද? මේ ටික ප්‍රථමා විභක්තිය. එතකොට මේ බාලක කියලා කියන්නේ ළමයා. මේ ඒක වචන මේක පළවෙනි එක ඒක වචන ඒක හැම වෙලේම මතක තියාගන්න. හැම පළවෙනියට තියෙන ඒක වචනේ, දෙවෙනියට තියෙන ද්වි වචනේ, තුන්වෙනියට තියෙන්නේ බහු වචනේ. බාලකක් කියලා කියන්නේ ළමයාට. බාලකව් කියලා කියන්නේ ළමයි දෙදෙනාට. බාලකා කියලා කියන්නේ ළමයින්ට. එතකොට මෙතන තියෙන්නේ මොකද්ද? සම්බෝධන විභක්තිය. සම්බෝධන නැත්නම් අපි කියනවා පාලියෙන් ආලපන ආමන්ත්‍රණය. ආමන්ත්‍රණයේදී මේ විභක්ති භාවිතයි කියලා මෙහා පැති නෝට් එකේ තියෙනවා. මම හිතනවා පේනවා ඇති කියලා. හේ බාලක පින්වත් ළමය. හේ කියන එකෙන් පින්වත් කියන අර්ථයක් කොහෙත්ම හැඟවෙන්නේ නැහැ. හේ කියන එකෙන් කියන්නේ එම්බා කියන අර්ථයෙන්. එදිනෙදා විවහාරයේ අපි කියන්නේ අඩෝ කියලා. ඒක තමයි ඔක කියන්නේ. හේ බාලක. හේ බාලකව් කියලා කියන්නේ පින්වත් ළමයි දෙදෙනනි.
හේ බාලකා කියලා කියන්නේ එතකොට පින්වත් ළමයිනි මේ ආමන්ත්‍රණය. ඊට පස්සේ අපි යනවා ඊළඟ එක බාලකම් බාලකව් බාලකාන්. මේ මොකක්ද එතකොට මේ විභක්තිය ද්විතීයා විභක්තියේ තේරුම. ද්විතීයා විභක්තියට අදාළ තේරුම් ටික තමයි තියෙන්නේ. බාලකම් කියලා කියන්නේ ළමයාට, බාලකව් කියලා කියන්නේ ළමයි දෙදෙනාට, බාලකාන් කියලා කියන්නේ ළමයින්ට. ඒතකොට රූප සමානයි. දැන් ප්‍රථමා ද්විවචනය ගත්තත් බාලකව්. ද්විතීයා ද්විවචනය ගත්තත් බාලකව්. එතකොට මේ ළමයි ඒකේ තේරුමත් සමානයි. ළමයි දෙදෙනා ළමයි දෙදෙන කියලා තියෙන එක දෙදෙනා දෙදෙන කියන එකේ විශේෂ තේරුමක් එන්නේ නැහැ. ළමයි දෙදෙන කියන එක තමයි දෙකෙන්ම කියන්නේ. එතකොට මේකේ අර්ථය ගන්න අපි කොහොමද? ඒ අදාළ වාක්‍යයට අනුව. වාක්‍යයක් නැතිව මේකේ සම්පූර්ණ අර්ථය දෙන්න බැහැ. යෙදෙන වාක්‍යයේ යෙදීම අනුව තමයි මේක ප්‍රථම විභක්තියටද ද්විතීය විභක්තියට වැටෙන්නේ කියලා අපි තේරුම් ගන්න. ඒ නිසා කලබල වෙන්න එපා. මෙතනදී අපිට මේක තේරෙන්නේ නැති වුණා කියලා කලබල වෙන්න දෙයක් නැහැ. ඊට පස්සේ අපි යනවා ඊළඟ රූප ටිකට. මේ තියෙන්නේ මොකද්ද එතකොට? තෘතීය විභක්තියේ තේරුම් ටික. අර chart එකේ තෘතීය විභක්තියේ තේරුම් ටික තමයි තියෙන්නේ. බාලකේන කියලා කියන්නේ ළමයා විසින්. බාලකාභ්‍යාම් කියලා කියන්නේ ළමයින් දෙදෙනා විසින්. අපි තෘතීය විභක්තිය කිව්වනේ අනුක්ත කර්තෘ මේකේ දානවා කියලා. ළමයා විසින් ගෙඩි කඩනු ලැබී. ඒව දැම්ම කියන්නේ යන්නේ. ඒතකොට දැම්මම භය වෙනවා. මොකද මේ විසින් කියන ඒවා ඉන්නේ කර්මකාරකේ. කර්මකාරකේ දැන් ගාවන්න යන්නේ නැහැ අපි. දැන්ට දැනගන්න තේරුම. බාලකාභ්‍යාම් කියන්නේ ළමයින් දෙදෙනා විසින්. බාලකයි කියලා කියන්නේ ළමයි විසින්. ඒ වගේම බාලකේන කියන එක අපිට කියන්න පුළුවන් ළමයා සමග. ඊට පස්සේ බාලකාභ්‍යාම් ළමයින් දෙදෙනා සමග. මම කියවනේ සමගාර්ථයක් තියෙනවා කියලා පළවෙනියට මේ නෝට් එකේ තියෙන එහා පැත්තේ. මම දැන් රතු පාටින් ඒක ඊතලයක් ගහලා පෙන්නනවා මේ තියෙන්නේ. සමග යන අර්ථේ ඒ අර්ථය ගත්තොත් ළමයා සමග බාලකේන. බාලකාභ්‍යාම් කියන්නේ ළමයින් දෙදෙනා සමග. බාලකයි කියලා කියන්නේ ළමයින් සමග. අපි කරණාර්ථය ගත්තොත් එහෙම මේකේ කරණාර්ථය වුණ මම කොළ පාටින් ඉර ගහනවා මෙන්න මේකට. කරණාර්ථයෙන් ගත්තොත් මේකේ තේරුම එන්න ඕනේ කොහොමද? බාලකේන කියලා කියන්නේ එතකොට ළමයා කරනකොට. බාලකාභ්‍යාම් කියන්නේ ළමයින් දෙදෙනා කරනකොට. බාලකයි කියන්නේ ළමයින් කරනකොට. එතකොට මේක වැටෙන්නේ අනුක්ත කර්තෘද සමගාර්ථයද කරණාර්ථයද කියලා ඒවා තීරණය වෙන්නේ ඉස්සරහට. ඒ කියන්නේ වාක්‍ය තුල යෙදීමේදී ඊට කලින් අපිට කියන්න බෑ මේක කර්තෘද මේක කර්මයක්ද මේක කාරණයක්ද සමගාර්ථයක්ද දන්නේ ඉතින් ඔක්කොම තියෙන්න පුළුවන්. වාක්‍යයක යෙදීම අනුව තමයි අපි මේක තේරුම් ගන්න. ඊළඟ එක බාලකාය. ඒ කියන්නේ චතුර්ථී විභක්තියේ තේරුම් ටික මේ. චතුර්ථ විභක්තියේ තේරුම් ටික. බාලකාය කියලා කියන්නේ ළමයාට මනාව ලැබීම. අම්මා දරුවාට කැවිලි දෙයි. කිව්වාම අම්මා දරුවාට කැවිලිනේ දෙන්නේ. ඒක මනාකොට ලැබීමක්නේ. එතකොට චතුර්ථ විභක්තියට දාන්නේ. හැබැයි අම්මා දරුවාට ගුටි ගහයි කිව්වොත් ඒක මනා ලැබීමක් නෙමෙයි. නොමනාව ලැබීමක්. එතකොට අම්මගේ ක්‍රියාවට යටත් වෙන. එතකොට ළමයාට කියන එක දාන්නේ ද්විතීය විභක්තියට මිසක් චතුර්ථ විභක්තියට නෙමෙයි. ප්‍රියවීම රුචි කිරීම අර්ථයේ තියෙන්න ඕනි චතුර්ථ විභක්තියට දාන්න. ප්‍රිය කිරීම රුචි කිරීම අර්ථය. එතකොට බාලකාභ්‍යාම් කියලා කියන්නේ මොකටද? ළමයින් දෙදෙනාට අම්මා ළමයින් දෙදෙනාට බත් කවයි. එතකොට චතුර්ථ විභක්තිය. බාලකේභ්‍යා කියන්නේ ළමයින්ට අම්මා ළමයින්ට කැවිලි දෙයි. අනිතෝ ළමයින්ට කියන එක දාන්නේ චතුර්ථ විභක්ති බහුවචනයෙන්. ඊට පස්සේ අපි යනවා ඊළඟ තේරුම් ටිකට 16 17 18 ටික බාලකාත් කියලා කියන්නේ ළමයාගෙන්. මේ එතකොට මොන විභක්තියද? පංචමී විභක්තියයි මේ කතා කරන්නේ. බාලකාත් කියලා කියන්නේ ළමයාගෙන්. බාලකාභ්‍යාම් ළමයින් දෙදෙනාගෙන්. බාලකේභ්‍යක් ළමයින්ගෙන්. ගුරුවරයා ළමයාගෙන් මොකද්ද? පොත ගත්තේ පොත ගනි කියලා ගත්තොත් ළමයාගෙන් පොත ගන්නවා. පොත කියන එක ළමයාගෙන් වෙන් වෙනවා. ළමයා තුළින් අයින් වෙනවා ඈත් වෙනවා. ඒතර ළමයාගෙන් කියන එක දාන්නේ අපි පංචමී විභක්තිය. ඉතින් ද්විවචන බහුවචන අර්ථත් ඔය වගේම තමයි. ළමයින් දෙදෙනාගෙන් පොත් ගන්නවා නම් ළමයින්ගෙන් පොත් එකතු කරනවා නම් එතකොට දාන්නේ පංචමී විභක්තිය.
අපි බලමු ඊළඟ විභක්තිය ෂෂ්ඨී විභක්තිය. ෂෂ්ඨී විභක්තියේ තේරුම් ටික තමයි මෙතන තියෙන්නේ. ෂෂ්ඨී විභක්තිය. බාලකස්ය කියලා කියන්නේ ළමයාගේ. මම කියවනේ ෂෂ්ඨී විභක්තිය අයිතිය මොකද කියන්නේ? මේ තියෙන මෙතන එහා පැත්තේ ෂෂ්ඨී විභක්තිය. මම හිතනවා පේනවා ඇති කියලා මෙන්න මේක. මම දැන් රවුන්ඩ් කරා අයිතිය ස්වාමීත්වය හිමිකාරීත්වය හඟවන පදය දෙන්නේ ෂෂ්ඨී විභක්තියෙන්. එතකොට ළමයාගේ පොත කිව්වහම ෂෂ්ඨී විභක්තිය ළමයාගේ බාලකස්ය. බාලකයෝ ළමයින් දෙදෙනාගේ කියලා කියනකොට. බාලකානාම් ළමයින්ගේ මොකක් හරි දෙයක් කියනවා නම් එහෙනම් බාලකානාම් කියලා ෂෂ්ඨී විභක්ති බහුවචනය අපි භාවිතා කරනවා. ඊට පස්සේ අපි බලනවා සප්තමි විභක්තිය. සප්තමි විභක්තිය. සප්තමි විභක්තිය ගත්තාම සප්තමි විභක්තිය අපි කිව්වා කාලාර්ථය ආධාරාර්ථය හැඟවීමේදී ළමයා කෙරෙහි බාලකේ කියලා කියන්නේ ළමයා කෙරෙහි ගුරුවරයා ළමයා කෙරෙහි පහදී. එහෙම ගත්තොත් එහෙම ගුරුවරයා කවුරු කෙරෙහිද පහදින්නේ ළමයා කෙරෙහි. ඒතර ළමයාව ආධාර කරගෙන තමයි එතන පැහැදීම ඇති වෙන්නේ. එතකොට එතන ප්‍රසන්නාර්ථය කියලා වෙනමත් උගන්වනවා ඉස්සරහට. නමුත් අපි මෙතනදී තේරුම් ගන්න ළමයා පිළිබඳව තමයි පැහැදෙන්නේ. අන්න පිළිබඳ කියන අර්ථය ළමයා කෙරෙහි. ඊට පස්සේ බාලකයෝ ළමයින් දෙදෙනා කෙරෙහි. බාලකේසු ළමයින් කෙරෙහි. එතකොට ළමයින් කෙරෙහි පහදී ගුරුවරයා ළමයින් කෙරෙහි පහදී කියන එක ගත්තොත් එහෙම එතන ළමුන් පිළිබඳව තමයි පැහැදීම ඇති වෙන්නේ. එතකොට අපි සිංහලෙන් කියන්නේ නම් අපි එදිනෙදා ජීවිතයේදී ගුරුවරයා ළමයින්ට පහදී කියන එක. දැන් දැක්ක හැටියටම හිතන්න එපා මේක ද්විතිය විභක්තියට හෝ චතුර්ථ විභක්තියට හෝ වැටෙනවා කියලා. සම්පූර්ණයෙන් මේ වාක්‍යයේ අර්ථය අපි තේරුම් ගන්න ඕනේ. ඒ අර්ථයේ තේරුම් අරගෙන තමයි පරිවර්තනය අපි සිද්ධ කරන්න ඕනේ. ගුරුවරයා දරුවන්ට පහදී කියලා කිව්වා. මෙහෙනම් මේ දරුවන් කෙරෙහි තමයි මේ පැහැදීම ඇති වෙන්නේ. අපි ඒක දැනගන්න ඕනේ. ඒකයි අපි ඉගෙන ගන්නවා කියලා කියන්නේ. ඒ නිසා අපි එතනදී මේ දැක්ක පළියට දුටුපමණින්ම පරිවර්තන කරන්න යන්න හොඳ නැහැ. මොකද්ද මේකෙන් අදහස් කරන අර්ථය කියලා අපි මුලින්ම තේරුම් ගන්නට ඕනි. හොඳයි. එතකොට මම හිතනවා අදට කරපු මේ කෙටි පාඩම තේරුණා ඇති කියලා. මේක කෙටි වුණාට මුළු සංස්කෘත භාෂාව ඉගෙන ගැනීමේදී මෙතන ඉඳන් ඉදිරියට මේ තේරුම් ටික අවශ්‍යයි. විභක්ති වල තේරුමත් අවශ්‍ය වෙනවා. ඒ වගේම විභක්ති වල මෙන්න මේ වර්ණගීම් මතකයේ තබා ගන්නත් අවශ්‍ය වෙනවා. බාලකක් බාලකව් බාලකා කියන මෙන්න මේ චක්‍රය වගේ මේක කටපාඩම් තිබීම අපිට ඉස්සරහට වැටික් කරගන්න බොහෝම පහසුයි. ඉතින් මෙන්න මේ වර්ණගිල වලින් තමයි බොහෝ දෙනා හැලෙන්නේ. වර්ණගිල තේරුම් ගන්න බැරිව. එක මතක හිතින් නැතිව. මතක හිතියේ නැති වුණාට කමක් නැහැ. කොළය බලලා හරි තියෙන තැන හොයා ගන්න පුළුවන් නේ ඉච්චර. හැමෝටම ඉතින් ඔක්කොම මතක නේද? අපිට උනත් අනික් ඒවා මතක නැහැ. ඉතින් ඒවා පාඩම් කරා කියලා. වර්ණගිලේ තියෙන සංස්කෘත භාෂාවේ මහ විශාල ප්‍රමාණයක්. ඒවා ඔක්කොම අපිට උනත් මතක නැහැ. නමුත් මේ સિદ્ધාන්තයේ තේරුම් ගන්න පුළුවන් මේ විභක්තියෙන් කියන්නේ මේ අර්ථය මේ වචනය આવොත් මේක වැටෙන්නේ මේ විභක්ති මේ වචනෙට. එතන මේකේ තේරුම මේකයි. මේ වාක්‍යයට අනුව වෙන්න ඕනේ මේකයි කියන එක තේරුම් ගන්න පුළුවන් නම් එච්චරයි. ඒ නිසා මේ වගුව අමතක වුණත් කමක් නැහැ. මෙන්න මේ විභක්ති වල අර්ථය හොඳට මතකයේ තියාගන්න. ප්‍රථමාවෙන් දාන්නේ උක්තපදේ. ඒක කතෘ වෙන්න පුළුවන් කර්මය වෙන්න පුළුවන්. කතෘකාරක වාක්‍යයක උක්ත වෙන්නේ කතෘ. එතකොට ඒක ප්‍රථමාවි. කර්මකාරක වාක්‍යය උක්ත වෙන්නේ කර්මය. එතකොට ඒක ප්‍රථමාවි. සම්බෝධනය දාන්නේ කෙනෙක්ට කතා කරනකොට. ද්විතිය විභක්තිය අපි තෝරගන්නේ මොකටද? කතෘගේ ක්‍රියාවට යටත් වෙන පදේ. එහෙම නැත්නම් කතෘකාරක වාක්‍යයක අනුක්ත වූ කර්මය. කතෘගේ ක්‍රියාවට යටත් වෙන නිසා මේක අනුක්ත වෙන්නේ. නිසා කතෘගේ ක්‍රියාවට යටත් වෙන පදේ ද්විතිය විභක්තියෙන් දානවා. තෘතිය විභක්තිය ගත්තම ප්‍රධාන වශයෙන් අර්ථ තියෙනවා, සමගියානාර්ථය තියෙනවා, කරණාර්ථය තියෙනවා. ඒ වගේම අනුක්ත කර්තෘ අර්ථය විසින් කියන අර්ථය තියෙනවා. ඒතර මේ තුන තෘතිය විභක්තිය. මේ මූලික වශයෙන් විතරයි. මේට වඩා අර්ථ ගොඩාක් තියෙනවා මේ වෙයි. ප්‍රධාන ටික විතරයි දෙන්නේ අපිට අභ්‍යාස ටික කවර් කරගන්න අදාළ ටික. චතුර්ථ විභක්තිය ගත්තොත් ප්‍රිය කිරීම, රුචි කිරීම අර්ථය, එහෙම නැත්නම් මනාව ලැබීමකට පාත්‍ර වන පදේ,
මේකට දානවා. එතකොට මේකේ විශේෂයෙන් ලියා ගන්න චතුර්ථ විභක්ති ප්‍රියවීම රුචි කිරීම. රුචි කිරීම අර්ථය වැදගත්. ඒක අනිවාර්යයි. අම්මා දරුවාට ගුටි ගසයි කියලා කිව්වොත් එහෙනම් දරුවා රුචි කරන්නේ නැහැ නේ ගුටි කන්න. ඒකට තිබ්බ පාළියේ චතුර්ථියට දාන්නේ නැහැ. දරුවා කැමති වෙන්න ඕන. අම්මා දරුවාට බත් කවයි කිව්වොත් අන්න චතුර්ථ විභක්තිය 100%ක් ගැලපෙනවා. ඒතර අම්මා දරුවාට ගුටි ගසයි කිව්වොත් මොකද වෙන්නේ? අම්මාගේ ගැසීම නම් වූ ක්‍රියාවට දරුවා යටත් වෙනවා. එතකොට දරුවා දාන්නේ චතුර්ථ විභක්තියට නෙමෙයි. මෙන්න මේ ද්විතීය විභක්තියට. මෙන්න මේ ද්විතීය විභක්තියට තමයි එතකොට අපි ඒක දාන්නේ. පංචම විභක්තිය ගත්තොත් මේක අර්ථය එන්නේ බියවීම, පහවීම, වෙන්වීම යන අර්ථය. කියන්නේ යමකින් යමක් වෙන්වනවා නම් ඒ වෙන්වන දේ දාන්නේ දැන් අපි කිව්වොත් ළමයාගෙන් පොත් ගනි. දැන් පොතනේ වෙන් වෙන්නේ. පොත වෙන් වෙන්නේ කාගෙන්ද? ළමයාගෙන්. එහෙනම් ළමයාගෙන් කියන එක අපි දාන්නේ පංචම විභක්තියට. ෂෂ්ඨී විභක්තිය ගත්තම ස්වාමීත්වය, අයිති, හිමිකාරීත්වය හඟවන පද ෂෂ්ඨී විභක්තියේ යෙදෙනවා. සප්තම විභක්තිය ගත්තොත් එම කාලාර්ථය, ආධාරාර්ථය හැඟීමේදී මෙම විභක්තිය තමයි සප්තම විභක්තිය බොහොම බරපතල විභක්තියක්. ඉස්සරහට මේකුත් අර්ථවලට එනවා මේක. ඒ අර්ථ ටික අපි හොඳට කටපාඩම් කරගන්න ඕනි ඉස්සරහට පාඩම් කරගෙන යාමේදී. හොඳයි මං හිතනවා අද පාඩම මේ අයට තේරුණා ඇති කියලා. ප්‍රශ්න මොනවද තියෙනවනම් විනාඩි 2ක 3ක වගේ කෙටි කාලයක් තියෙනවා යොමු කරන්න පුළුවන්. එහෙමත් නැතිනම් අපිට අද පාඩම අවසන් කරන්නට පුළුවන්. විනාඩි 2ක් 3ක් වගේ කෙටි කාලයක් තියෙනවා කිසියම් දෙයක් අහනවා නම්. විභක්ති සම්බන්ධයෙන් හෝ යම් කිසි දෙයක් දැනගන්න තියෙනවා නම් හොඳයි ප්‍රශ්න මොනවත් නැති බව තමයි අපිට පේන්නේ යන්නේ. හොඳයි එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි. අද දිනේදී පාඩම අපි මෙතකින් අවසන් කරනවා. සියලු දෙනාට තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි.